එහෙමවත් වන්නස ගිය සතියේ අපි කරපු ලෙසන් එක පොඩ්ඩක් මතක් කරලා පිටියෙන් ඒ ටික මතක් කරගෙන යන්නම් අර මේ කාරණා කීපයක් අපි කතා කරා ඒ ටික මතක් කරගෙන ගිහිල්ලා ඒකේ කොටසයි අපිට ඉවර කරගන්න පුළුවන් උනේ. ඉතිරි කොටසට සම්බන්ධ වෙන්න පුළුවන්. So එතකොට අපි we were talking about the present continuous tense and the practical setting where we simply can come up using the present perfect tense. අපි මේ present continuous tense එරමින් පවතින කාලේ මේ කතා කරා මේ present continuous නැත්නම් progressive tense එක. ඒකට ඒකේ වාක්‍ය හැදෙන හැටි ඔබ වහන්සේලා දන්නවා. According to the subject we have to use present forms of be, am, is, or are, and the ordinary verb is used in the present participle form. So am is සාදාල ක්‍රියාව වර්තමාන පුදන්ත රූපයට යනවා. අපි ඒක කතා කරා. ඊට පස්සේ අපි මේ ටෙන්ස් එක යූස් කරනවා කියලා සාමාන්‍යයෙන් අදහසක් අපිට තියෙනවා වෙමින් කෙරමින් පවතින දෙයකට. ඒක නිවැරදි අදහසක් නෙවෙයි. එහෙම විතරක් අපි ඒක අල්ලගත්තොත් ඒ ගැන අපි කතා කරා. සාමාන්‍යයෙන් වෙමින් කෙරමින් පවතින අදහස ගත්තොත් the fan is working, the sun is falling here, it's raining, you are listening to me. ඒ වගේ උදාහරණ අරගෙන අපි හිතනවා මේක මේ මොහොතේ විතරක් වෙමින් කෙරමින් පවතින එකක් කියලා. එහෙම වෙන්නේ නැහැ. එතකොට දැන් වචන පාඩම් කරන එකත් තියෙන ගැටලුව පිළිබඳව අපි කතා කරා. කොයිම වෙලාවකවත් ඉංග්‍රීසි ඉගෙන ගන්නකොට තනි වචන තනි තේරුමක් සහිතව පාඩම් කිරීම නිරර්ථක වැඩක්. දැන් සොයනහස අපි ගත්තොත් මේ කියන ක්‍රියාපදේ ගත්තොත්. ඒක අපි ගොඩක් වෙලාවට පාඩම් කරලා තින්නේ අපි ගමු ටේක් කියන ක්‍රියාපදේ. දැන් මේ ටේක් කියන ක්‍රියාපදේ අපි ගොඩක් වෙලාවට මේ පාඩම් කරලා තියෙනවා තේරුම් ගන්න තියෙනවා ගන්නවා කියලා. නමුත් ඒක එහෙම වෙන්නේ නැහැ හැම වෙලාවෙම. දැන් ඒ තේරුමෙන් ගත්තොත් take an umbrella. Take an umbrella, it's going to rain. වහින්න යන්න. එතකොට දැන් ඒ වගේ තැනක අර අපි තේරුම් අරගෙන ඉන්න එක හරි. Take an umbrella, it's going to rain. උඩයක් ගන්න වහින්න යන්න. ඒක ගන්න කියන අදහස එතන. අපි කියනවා දැන් ඔයා අපි නිකන් ගත්තොත් you are not well. ඔයා අසනීපෙන් හිටියේ. So you consulted the doctor. So you consulted the doctor. Doctor කෙනකින් බෙහෙත් ගත්තා. And I'm aware of that. මම ඒ ගැන දැනුවත්. දැන් මම අහනවා මේ කාලා බෙහෙත් ටික බිව්වද කියලා. එතකොට කාලා බෙහෙත් ටික බිව්වද? එතකොට අපි අහන්නේ බිව්වද කියලා අහන්නේ did you take? Did you drink කියලා අපි අහන්නේ. Did you take the medicine after meal? Did you take the medicine after meals? Did you take the medicine after meals? දැන් සොයනහස බලන්න මෙතන take කියන එකේ තේරුම බොනවා කියන්නේ. අපි වචන තේරුමට ගියොත්. නමුත් කවදාකවත් අපිට පාඩම් කරවලා නැහැ එම බොනවා කියන්නේ. දැන් මමත් පුංචි කාරණයක් අපි අර මේ ඉගෙන ගන්න ක්‍රම නිවැරදි කරගෙන යා යුතුයි. අපි මේ ලෙසන් එකට අලුතෙන් එකතු වෙන ගම. Did you take the medicine after meals? Perfect එකෙන් අහනවා නම් දැන් ඔයා බෙහෙත් ටික බීලාද මේ වෙලාවෙදි? Have you taken the medicine? Have you taken the medicine after meals? මට සම්බන්ධ වෙන්න බැරි වුණොත් මැසේජ් එකක් එවුවොත් මම කොහොම හරි ආයෙත් ඒක එවනවා ලින්ක් එක. මේ අතරේ එනේවට උත්තර දීගෙන යනවා මැසේජස් වලට. කෝල් ගන්න කොත් නම් ආස කරන්න අමාරුයි. Did you take the medicine after me? ඊට පස්සේ අපි take කියන එක පාවිච්චි කරනවා මේ එක්කන් යනවා. දැන් මම කියනවා මම ආව හෙට පන්සල් එක්කන් යන්න. I will take you to a temple tomorrow. I will take you to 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 temple tomorrow.
එතකොට එතන අපිට අපි දන්න කියන පන්සලට හැමදාම යනවා නම් 2 දාන්න පුළුවන්. I will take you to the temple tomorrow. නැත්නම් සාමාන්‍යයෙන් ආගමික වතාවත් වලට යනවා කියන අදහසින් ගන්නවා නම් ආටිකල් එක නැතුව පාවිච්චි කරන්න. ඒ කියන්නේ school, temple, church ඒ වගේ ඒවා ආටිකල් නැතුව පාවිච්චි කරනවා if we visit or use those places with their primary objectives. නාමපද කීපයක් තියෙනවා අපි ඒවා මූලික අර්ථයෙන් ඒ නාමපද භාවිත කරනවා නම් අපි ඒවට ආටිකල් යොදන්නේ නැහැ. දැන් අපි කියන්නේ ස්කූල් ඉගෙන ගන්න ළමයි පාසල් යනවා නම් එයා කියන්නේ I go to school every day. I go to school every day. The school කියන්නේ. එතකොට දැන් මම දෙමව්පියෙක් හැටියට විදුහල්පතිතුමා හම්බ වෙන්න පාසලට යනවා නම් මම කියන්නේ I'm going to the school today. I'm going to the school today to see the principal. මම විදුහල්පතිතුමා හම්බ වෙන අද ස්කෝලේට යනවා. I'm going to the school. එතකොට the school. ඒ කියන්නේ මගේ විසිට් එක එතන සම්බන්ධ වෙන්නේ අධ්‍යාපනයත් එක්ක නෙවෙයි. වෙන විදුහල්පතිතුමගේ හිමික වෙනත් කාරණයක්. අධ්‍යාපන අරමුණින් අර ළමයා පාසලට යන එක ආටිකල් එන්නේ නැහැ. ඒ වගේ we go to temple. We go to market. We go to temple, we go to church. ඒ වගේ නාමපද කීපයක් එනවා. ඒ අපිට ඉදිරියේදී වෙනම කතා කරන්නත් පුළුවන්. දැන් මේ take කියන එක අපි පාඩම් කරලා දින් ගන්නවා. දැන් මෙතන I will take you to the temple tomorrow. දැන් ඒ වගේ මම කියනවා මම හෙට ආව ෆිල්ම් එකක් බලන්න එකයි යන්න. I will take you to the cinema tomorrow. I will take you to the cinema tomorrow. I will take you for a film tomorrow. I will take you for a film tomorrow. එතකොට මම ලබන සතිය ආව shopping එකයි යන්න. I will take you shopping tomorrow. Next week. I will take you shopping next week. Correct. Take කියන්නේ එකයි යන්න. එතකොට එතන accompany කියන වචනේ අපි සාමාන්‍ය ව්‍යවහාරේ use කරන්නේ නැහැ. ඊට පස්සේ take කියන එකට මේ නිපාත නැත්නම් adverbial particle ඇවිල්ලා තව ගොඩක් තේරුම් හැදෙනවා. එතකොට ඒ කියන්නේ ඔයාට වගකීමක් ගන්න. You have to take on the ඔයාට වගකීම ගන්න වෙනවා. You have to take on the responsibility. You have to take on the responsibility. අපි පන්සලට ගියාම අපි කියනවා දැන් you have to take off your hats and shoes before entering the shrine room. You have to take off your hats and shoes before entering the shrine room. අපි විහාරයට ඇතුල් වෙන්න කලින් ඉස්වතුම් පාවහන් ගලවනවා. බුදුහාමුදුරු වින්ටර් එකක් තියෙන රටක ඉපදුනා නම් අපිට ওই දෙකම දාගෙන යන්න වෙන්නේ. මෙහි මේ පරිසරය ගෙවල් පිරිසිදු කරගන්න ඒක ගොඩක් ප්‍රයෝජනවත් මේ ධර්මකලාපීය රටකට ඒක. ඒකට ඊට ඒ වගේ අපි කතා කරා මේ present continuous tense එක යෙදෙන මූලිකම පසුබිම තමයි මේ ක්‍රියාවක මැද ඉන්නවා කියන්නේ. ඒකට we basically use the present continuous tense to say that somebody is in the middle of an action. Now I gave you a few examples which you can see on the slide here. We are learning English now. When we say that we are learning English, we mean that we have started learning. We haven't stopped learning yet. We are still in the middle of the action of learning. Accordingly, we should understand that we basically, the term basically is very important. That we basically use the present continuous tense to say that somebody is in the middle of an action. This is actually sort of very comprehensive approach when it comes to the practical usage of the tense. එතකොට අපි present continuous tense එක ඉගෙන ගන්නකොට වෙමින් කරමින් පවතින අර්ථයෙන් නෙමෙයි වර්තමානයේ හෝ වර්තමානයේ වටා යමෙක් යමක් ආරම්භ කරලා ඉවර කළ නැතුව ඒ ක්‍රියාවේ මැද ඉන්නවා කියන්නේ. දැන් නොවෙනවා වෙන්නත් පුළුවන්. ඒ නිසා මේක තමයි tense එක අල්ලගන්න ඕනේ මූලිකම ප්‍රවේශය. ඊට අමතරව අපි ඉස්සරහට යනකොට sometimes right we use the present continuous. අපි කරමින් පවතින කාලේ පාවිච්චි කරනවා. But the action may not be necessarily going on right now. නමුත් ක්‍රියාව අත්‍යවශ්‍යයෙන්ම මේ මොහොතේ වෙමින් පවතින්නේ නැහැ. දැන් අපි බස් එකේ යනකොට යාළුවෙක් හම්බුනහම අපි කියනවා කවුරු හරි අහනවා what are you doing these days? මොකද ඔයා කරන්නේ?
You would say that I'm doing some English, I'm learning some English, I'm following an English course. ඔය වගේ අපි මොකක් හරි ඒ ඉංග්‍රීසි ඉගෙන ගන්නවා කියලා කියනවා. But we do nothing, right? We do nothing related to English by the time we express that particular idea using the present continuous tense. නමුත් අපි ඒ continuous පාවිච්චි කරලා I'm doing some English, learning some English කියලා කිව්වට ඒ වෙලාවේ අපි ඒ මොහොතේ අපේ ඉංග්‍රීසි පොතක්වත් අතේ නැහැ. අපි බස් එකේ යනවා ගමනක් යන ගමන්. ඒ නිසා අපිට අර present continuous tense එක මේ වැරදි විදිහට උගන්වනවා. හැම තිස්සෙම උගන්වන්නේ වෙමින් කෙරමින් පවතින දේ කියලා. එහෙම එකක් නැහැ. ඒ නිසා අපි ඒක යෙදෙන ප්‍රායෝගික පසුබිම් තියෙනවා. ඒවා රටාවත් එක්ක හඳුනා ගැනීමට අපි උත්සාහයක් ගත්තා. ගිය සතියේ ඒකේ මතක් කිරීමක් මේ අවස්ථාවේ කරා. ඒ අතර ස්වාමීන් වහන්සේ නේවාසික වැඩසටහනට සම්බන්ධ වෙන ස්වාමීන් වහන්සේලා අපිට නම ඒකට ලබා දෙන්න. ඒකම මේකේ අපි ගෲප් දෙකක් සකස් කරගන්න යනවා. දැන් ක්‍රමානුකූලව ටික ටික මේක විධිමත් කරගත යුතුයි. සිංහල මාධ්‍යෙන් අපි මේ අනේකට නම එවන්න සිංහල මීඩියම් කියලා මැසේජ් එකක් නමත් එක්ක WhatsApp එකට නාරද ස්වාමීන් වහන්සේගේ. ඊට පස්සේ ඉංග්‍රීසි මීඩියම් සම්බන්ධ වෙන ස්වාමීන් වහන්සේලා ඉංග්‍රීසි මීඩියම් කියලා ටෙක්ස්ට් කරලා WhatsApp මැසේජ් එකක් කිව්වොත් අපිට ගෲප් දෙකක් හදාගන්න පුළුවන්. මොකද මේකේ සමහර විට මේ ගොඩක් ඉන්නවා නමුත් අපි ඒක කට්ටිය අදාළ නැති වෙන්නත් පුළුවන් ඒකයි. තාම ඇහෙන්නේ නැත්නම් ස්වාමීන් වහන්සේ ඇහෙන්නේ නැහැ කියලා කියනවා. දැන් ඇහෙන්නේත් නැද්ද දන්නේ? අපිට නම් ඇහෙනවා. අපිට ඇහෙනවා සර් හොඳට. ඒකේ සමහර විට ඒ ස්වාමීන් වහන්සේලා ඔබ වහන්සේලාගේ මේ ෆෝන් එකේ හරි ඇප් එකේ හරි මේ ඒකේ මියුට් වෙලාද දන්නේ නැහැ. මාස් ඒ කියන්නේ සද්දෙන් නැති වෙන්නේ එහෙන් ඔෆ් කරගන්න පුළුවන්. ඒක චුට්ටක් චෙක් කරන්න බලන්න. ඒතර අපි මේ කතා කරා ඒක. ඊළඟට අපි කතා කරා මේ වර්තමාන කාලපරාස තියෙනවා. දැන් අපි අද උදේ ඉන්නවා නම් this morning, this evening, these days, this week, this month, this year ඒ වගේ මේ වර්තමානයේ හා සම්බන්ධ කාලපරාස. And this morning is a period of 2-3 hours including the present hour, present moment that we are now. එතකොට අද උදේ this morning කියලා කියන්නේ මේ අපි ඉන්න මේ මොහොත ඇතුළත් කාලපරාසයක්. අපි ඒකේ යම් කිසි දෙයක් වර්තමාන මොහොතේ ඒ කියන්නේ this morning කියන ඒවා this morning මේවා අද උදේ කියන කාලපරාසය තුල යමක් කරනවා නම් කියනවා නම් continuous වලට යන්න ඕනේ. ඒ වහන්සේ කියනවා මට අද උදේ මේ දානෙකට යන්න කියලා. එතකොට I am having an almsgiving this morning. I am having an almsgiving this morning. එතකොට වෙන කෙනෙක් කියනවා මට අද උදේ මීටින් එකක් තියෙනවා. I am having a meeting this morning. this morning එකට අග්ගාල continuous කියන රටාවට එන්න. එතකොට තමයි අර අදහස නිවැරදිව අනිවේදනය වෙන්නේ. ඒ වගේ අපි අර tenses grammar ඉගෙන ගන්න එකෙන් අදහස් කරන්නේ ඒ රටාව යෙදෙන ප්‍රායෝගික මේ පසුබිමත් එක්ක. එහෙම නැතුව අපි නිකන් grammar ඉගෙන ගන්නවා කියලා tenses ටික ඉගෙන ගත්තට කවදාකවත් ඒක තේරුමක් වෙන්නේ නැහැ. ඒ නිසා නිතරම අර ප්‍රායෝගික යෙදෙන පසුබිමට අනුකූලව තමයි අපි රටාවක් හඳුනා ගන්න ඕනේ. එහෙම නැත්නම් ව්‍යාකරණ ඉගෙන ගන්නවා නම් ඒක නිවැරදි ක්‍රමයක් වෙන්නේ නැහැ. නිකන් මේකේ ටෙක්නිකල් පාර්ට් එක පැහැදිලි කරගෙන ගිහිල්ලා ing දානවා, කොටු පුරවනවා, ඩූඩස් දානවා. එහෙම කරාට ඒක එක්සෑම් එකකදී හරියන්න පුළුවන්. මොකද අපිට පාඩමක් විස්තර කරගද්දී ඒක අදාළ වෙන්නේ. මේ ටික කතා කරා. ඊට පස්සේ දැන් අද මෙතන ඉඳලා අපිට යන්න තියෙන්නේ present continuous පාවිච්චි වෙන තව පසුබිමක්. මම හිතන්නේ මෙතන කතා කරේ නැහැ කියලා ස්වාමීන් වහන්සේනේ. To talk about changes happening now. කවුරු හරි මතක නම් කිව්වොත් මම හිතන්නේ මගේ මතක ඇරියද මෙතන. අවසර රොතන ඉඳලා තියෙන්නේ. එහෙම. එතකොට දැන් මොනවද here we are going to understand another practical setting, another background
where we can simply come up using the present continuous tense. එතකොට දැන් මේ continuous tense එක ප්‍රායෝගිකව යෙදෙන තවත් පසුබිමක් අපි අඳුනගන්න යන්නේ. To talk about changes happening now. Right? If a particular change is happening, taking place, මොකක් හරි වෙනසක් සිද්ධ වෙනවා නම් maybe in you, ඔබ තුල වෙන්න පුළුවන්, maybe in me, මා තුල වෙන්න පුළුවන්, maybe in somebody else, යමෙක් තුල වෙන්න පුළුවන්, maybe in the environment, පරිසරය වෙන්න පුළුවන්, wherever it may be. කොහේ හරි කමන්නේ. Right? If a particular change is happening, taking place, going on, we do have to use the present continuous tense when talking about such changes. එතකොට ඒ මොනවා හරි changes කතා කරන්න යනවා. කෙනෙක් තුල හෝ පරිසරයේ මේ මොහොතේ වෙන වෙනස්කම් කතා කරන්න යනවා නම් අපි පාවිච්චි කරන්නේ continuous කියන එක. දැන් අපි 6:07 වෙනකොට අපි කියනවා turn on the lights, it's getting dark. Turn on the lights, it's getting dark. So it is getting dark. Present continuous. We use the present continuous tense because we can see a particular change is happening in the environment. පරිසරයේ යම් වෙනසක් වෙනවා. එතකොට මේ වෙනස අපි කතා කරන්නේ continuous වලින්. එතකොට දැන් අපි සයන්හස ඔබ වහන්සේ දැන් අපි වැඩියොත් අපි we offer you a cup of tea. ඔබ වහන්සේට තේ එකක් දෙන්න. එතකොට without having that, if you just continue talking, එතකොට ඔබ වහන්සේ ඒක වළඳන්නේ නැතුව අපි කතා කර කර හිටියොත් මම ආයේ මතක් කරනවා සයන්හස have your tea. ඔබ වහන්සේගේ තේ එක වළඳන්න it's getting cold. ඒක නිවෙනවා. එතකොට have your tea, it's getting cold. තේ එක බොන්න ඒක නිවෙනවා. එතකොට it is getting cold, present continuous. Why do we use the present continuous there? Because we can see a particular change is happening. A particular change is happening in the tea that I offered to you. So මම පිරිනමපු තේකේ යම් වෙනසක් වෙනවා. ඒ වෙනස මම පැහැදිලි කරන්නේ present continuous වලින්. ඒ වගේ දැන් අපි ඇහුවාම කියනවා what are you doing these days? මොකද කරන්නේ? ඒකට වහන්සේ කියනවා I am following an English. I am doing some English these days. මේ දවස්වල මම ඉංග්‍රීසි ටිකක් කරනවා. Again the questioner would ask you, එතකොට මේ ප්‍රශ්න කරපු කෙනා පෙරලා අහන්න පුළුවන් how is the course? කොහොමද පාඨමාලා? I think it's good. මම හිතන්නේ ඒක හොඳයි. I think my knowledge is improving. I think my knowledge is improving. මම හිතන්නේ මගේ දැනුම එකකින් දියුණු වෙනවා. My knowledge is getting better. My knowledge is getting better. මගේ දැනුම වඩා හොඳ තත්ත්වයකටපත් වෙනවා. But if you are following a good English course, that is what happened. එතකොට දැන් හොඳ course එකක් අපි කරොත් අපේ දැනුම එකකින් දියුණු වෙනවා. දැන් මෙතන බලන්න මේ දැනුම දියුණු වෙනවා කියන එක ඒ යම්කිසි වෙනසක් දැනුම සම්බන්ධ වෙන්නේ. Again, a particular change is happening related to your knowledge of English. So we talk about such changes simply by using the continuous tense. දැන් අපි ඒ වගේ එකක් වුණත් කතා කරන්නේ කෙරමින් පවතින කාලය පාවිච්චි කරලා. දැන් ඒ වගේ අපි නිතරම මේ රටාවක් ව්‍යාකරණානුකූලව ඒකේ ටෙක්නිකල් පාර්ට් එක අඳුන ගන්නවා ප්‍රායෝගිකව යෙදෙන සන්දර්භයක් සමග. එතකොට දැන් අපිට ඒකින් වෙන වාසිය තමයි අපිට whenever we want to talk, we are quite aware the pattern that we should use in different settings so that we can convey the idea as we require. එතකොට අපිට ඒකෙන් වෙන්නේ අපිට කතා කරන්න පෙළඹවීමක් වෙනවා. දැන් සමහර වෙලාවට ඉංග්‍රීසි කතා කරන්න බැරි වෙන්නේ මේ grammar හුදකලාව සහ තනි වචන පාඩම් කිරීම. එතකොට වෙන්නේ if somebody talks to you, you simply can understand what they say. කවුරු කතා කරොත් කියන දේ තේරෙනවා. But when you are going to speak, you keep on thinking. You just keep on thinking. You vacillate. You are on the fence. You just keep on thinking what is the most appropriate way of telling me. What is the proper way of making the idea. Likewise, you just keep on thinking. එතකොට අර කල්පනා කර කර ඉන්නවා මොකද්ද හරි ක්‍රමය මේ අක කියන්න කියලා තමන් අදහසක් ඉදිරිපත් කරන්න ගියා. සාර අනවශ්‍ය විදිහට ව්‍යාකරණ ඉගෙන ගන්න මූලික ප්‍රවේශය කරගත්ත කෙනාට වරදිනවා. නිසා ව්‍යාකරණ ඉගෙන ගන්න එක නෙමෙයි පළවෙනි වැඩේ. 90% අපි කල යුත්තේ භාෂාවත් එක්ක පුරු වෙන එක.
ඕනම කෙනෙක් භාෂාවක් කතා කරන්න පෙළඹ වෙන්නේ හුරු වීම තුල. අපි සිංහල කතා කරන්නේ හුරු වෙලා. ඉගෙනගෙන නෙමෙයි. ව්‍යාකරණ ඉගෙනගෙන නෙමෙයි. අරාබි ගිය නූගත් අහිංසකම කාන්තාවක් අරාබි කතා කරන්නේ මාස දෙක තුනකින් ඉගෙන මේ ව්‍යාකරණ ඉගෙනගෙන වචන පාඩම් කරලා නෙමෙයි. ඒක හුරු වීම තුල. ඒ නිසා භාෂාවක් ඉගෙන ගන්න තියෙන ප්‍රධානම දේ තමයි හුරු වීම. දැන් මේ සාම්ප්‍රදායික ක්‍රමත් මමත් සමහරට පාවිච්චි කර කර ඒකට හුරු වෙලා තියෙන නිසා යම් උත්සාහයක් ගන්නවා. නමුත් අපි වැඩමුළු වලදී ප්‍රායෝගිකව මේවා වීඩියෝ, සින්දු, ප්‍රසන්ටේෂන්, චිත්‍රපටි, වාග් විද්‍යාත්මක භාෂාවක් දියුණු කරන ක්‍රමවේදات එක්කලා ප්‍රායෝගිකව මේ වැඩේ කතා කරනවා. ඇත්තට මේ Zoom එකකින් අපි යම්කිසි ආකාරයක සරල දැනුමක් භාෂාව දියුණු කරගන්න පුංචි උත්තේජකයක් ගොඩනගා ගන්න උත්සාහ කරන්නේ. මොකද අපේ රටේ ශක්තිය වික්ෂුන් වහන්සේලා. එතකොට මේ ඒ කියන්නේ අපේ සංස්කෘතියේ සජීවී සාධකයේ වික්ෂුන් වහන්සේලා හැම කෙනෙක්ම බුදුහාමුදුරු නියෝජනය කරන්නේ. ඒ නිසා ඒ බුදුහාමුදුරු නියෝජනය කරන අය මහා ප්‍රතාපවත් පෞරුෂයකින් යුක්ත වෙන්න ඕනේ. අද සමාජයේ ඕනම තත්වයක් තුළ සමාජ ආමන්ත්‍රණයක් කරන්න. යන්න ඒ අවශ්‍යතාවය වෙනුවෙන් අපි මේ උත්සාහය ගන්නෙ. කොට බෞද්ධ කටයුතු දෙපාර්තමේන්තුව ඒ වගේම ආගමික සහ සංස්කෘතික කටයුතු අමාත්‍යාංශය ඒ වගේම මේක අපේ නාරද සංඝාංශයේ මූලික වශයෙන් සංවිධාන කටයුතු කරන්නේ කොරෝනාවේ. මේ වැඩමුළුව කෙරෙන්නේ අපිට ඒකට සම්පූර්ණ පහසුකම් ටික දෙනවා. දෙවුරම් වෙහෙරේ පන්නිපිටියේ මොකද ඒ ආයතනයේ අතරම මේ BMS එක වගේ විශාල මේ කොන්ෆරන්ස් වලත් පවත්වන්න පුළුවන් විශාල හෝල් තියෙනවා. ස්වාමීන් වහන්සේලා 100කට 200කට නවාතැන් තියෙනවා. එතකොට ඒ වෙන වෙන කුඩා මේ ක්‍රියාකාරකම් කරන්න සහ ඉගෙන ගන්න අවශ්‍ය කරන දේශන ශාලා වෙනම තියෙනවා. ඒ අතරම ඒක මේ ශාල සම්පතක් ඒ ආයතනය අපිට ඒ වගේම අපිට අනිකුත් ප්‍රත්‍ය පහසුවත් සලසනවා නායක ස්වාමීන් වහන්සේ. ඉතින් මේ අරමුණට යන්න අපිට ඒ එක ලොකු උදව්වක් වෙනවා නේවාසික වැඩසටහන් එක. අපි කතා කරේ එතකොට මේ වෙනස්කම් ගැන කතා කරා. එතකොට ස්වාමීන් වහන්සේ දැන් ගත්තොත් අපි කෙනෙක්ට කියනවා බලන්න මේ දැන් සාමාන්‍ය අපි ගිහි සමාජ කියනවා බලනකො ස්තම්ස එන්නේ වහත් වෙනවා. you are getting fatter and fatter. සමහර අයට අපි කියනවා මේවා එන්නේ බහිනවා කෙට්ටු වෙනවා. you are going down with. ටිකක් කෙට්ටු වෙගෙන යනවා. දැන් අපි බුද්ධ ආගමේ කියනවා everything is changing moment by moment. හැම දෙයක්ම මොහොතින් මොහොත වෙනස් වෙනවා. nothing is permanent. ස්ථිර කිසි දෙයක් නෑ. එතකොට කවුරු හරි ලෙඩ වුණොත් අපි කියනවා now just imagine that one of your friends is not well and maybe hospitalized and you visit him. So you just ask after his health. ඔහුගේ සෞඛ්‍ය තත්ත්වය ගැන. Then he would say that yes, my health is improving after medication. මගේ සෞඛ්‍ය තත්ත්වය බෙහෙත් දුන්නාට පස්සේ ටිකක් හොඳ වෙගෙන එන්නේ දැන්. I'm recovering. I'm getting okay. I'm getting better. present continuous පාවිච්චි කරන්න. මොකද එතන යම්කිසි වෙනසක් වෙනවා. සෞඛ්‍ය යහපත් පැත්තට පරිවර්තනය වෙමින් තියෙනවා. යන්නේ වගේ we should understand when talking about changes we do have to use. it අනිවාර්යෙන් පාවිච්චි කරන්න වෙනවා. the present continuous tense කියන වාක්‍ය රටාව. ඊට පස්සේ අපි මේ කෙරමින් පවතින කාලේ පාවිච්චි කරන තව පරිසරයකට ගියොත් අපිට තේරුම් ගන්න පුළුවන් we use the present continuous tense to talk about for temporary situations. Whenever we talk about something that happens temporarily, we do have to use the continuous tense. తాවකාලිකව කරන කියන දේවලුත් අපි කතා කරන්නේ present continuous වලින්. දැන් අපි කවුරු හරි අහනවා ඔයා කොහෙද වාසය කරන්නේ? සාමාන්‍ය ජීවත් වෙන එක සාමාන්‍ය දෙයක්. එතකොට when talking about something general, we just use the simple present tense and raise the question like where do you live? Where do you live? එතකොට do das වලින් අපි අහනවා. සාමාන්‍ය කොහෙද ඔයා ජීවත් වෙන්නේ? එතකොට එයා කියනවා I live in Kandy. I live in Matha. I live in Kurunegala.
එතකොට I am living කියන්නේ. එතකොට කෙනෙක්ගේ රැකියාව අපි අහන්නේ සාමාන්‍යයෙන් ඔයා රැකියාව කරන්නේ කොහෙද? කියන්නේ where are you employed කියන අදහස ගන්න. එතකොට where do you work? Where do you work? ඒ කියන්නේ what is the usual place that you are employed? Where do you work? එතකොට එයා කියන්න පුළුවන් I work in a bank. I work in a shop. Oh, I am not employed. I run my own business. කොහොම හරි ඔහු සාමාන්‍යයෙන් කරන දෙයක් කෙනෙක් කියන්නේ do does නැත්නම් ඔය present simple වලින්. now తాවකාලික දේවල්. දැන් වාසය කරන එක where do you live? I live in Mather. I live in Kent. now දැන් తాවකාලිකව කොහෙද නතර වෙලා ඉන්නේ කියලා අහනවනම් where are you staying? Where are you staying? right එතකොට where are the guests staying? එතකොට ඒ ආගන්තුකයෝ කොහෙද මේ දවස්වල ඉන්නේ? they are staying in the hotel. they are staying in the hotel. ඒගොල්ලෝ මේ දවස්වල ඉන්නේ හෝටලේ. එතකොට දැන් අපි අහනවා where are you staying? එතකොට වැඩට යන්නේ කොහේ හරි නතර වෙලා ඉඳලා. එතන you are boarded somewhere close to your working place. එතකොට මම කියනවා I'm boarded. I'm boarded somewhere at Nugegoda. I'm boarded there. එතකොට where are you staying කියලා අහුවාම එතකොට present continuous වලින් තමයි తాවකාලිකව නතර වෙච්ච එක අහන්නේ. Where are you staying? I'm staying in a boarding place. I'm staying in a boarding place. I'm boarded there with a friend of mine. I'm boarded there with a friend of mine. යාළුවෙක් එක්කලා මම එතන බෝඩ් වෙලා ඉන්නේ. ඒතර ඒ වගේ අපි තේරුම් ගන්න ඕනේ අපි කියන්නේ తాවකාලික අදහසක් නම් අපි ගොඩනගන්න යන්නේ ටක් ගාලා අපි අර රටාවට present continuous tense එකට අයිති වාක්‍ය රටාවට අපි අනුගත විය යුතු වෙනවා. ඒතර නිතරම අපි තේරුම් ගන්න ඕනේ මේ අදහස වෙනුවෙන් මෙවැනි පසුබිමක මේ පැටර්න් එක යෙදෙනවා. ඔන්න ඕකට තමයි අපි ග්‍රැමර් ඉගෙන ගන්නවා කියලා කියන්නේ. එතකොට හරියට ග්‍රැමර් ඉගෙන ගන්න කෙනෙක්ට කවදාකවත් මේ කියන්නේ කතා කරන්න එක ගැටලුවක් වෙන්නේ නැහැ. එතකොට මේ වැරදි ක්‍රමවලට සිංහලෙන් පැහැදිලි කරන මේ කියන්නේ ඊටාම තාක්ෂණික කාරණා විතරක් දැඩිව අවධාරණය කරන පන්ති වලට යෑමෙන් වැළකී යුතු වෙනවා ඉංග්‍රීසි ඉගෙන ගන්න. ඇත්තරම එහෙම අවශ්‍ය වෙන්නේ නැහැ පන්ති යන එකකින් වෙන්නේ. මොකද ඔය ගොඩක් එහෙම හරියට දන්න අය නෙමෙයි එක එක්කෙනා එක එක දේවල් කරනවා. වචන පෙන්නනවා, ඇඩ්ජෙක්ටිව් කියනවා. කවදාකවත් භාෂාව දියුණු වෙන ක්‍රමවේද කතා කරන්නේ නැහැ ගොඩක් දෙනෙක්. ඔය YouTube වල එන්නේ මේ එක එක්කෙනා නිකන් හිතිච්ච ගමන් ඉංග්‍රීසි පොඩ්ඩක් මොනවා හරි පුළුවන් කරනවා. කොහෙන් හරි අරන් ඒක බලන් කියවන. නමුත් ඒගොල්ලෝගේ ගොඩක් අය ඔය එහෙම එකකින් අපිට හරි ප්‍රයෝජනයක් ගන්න බෑ. මොකද ඒ අයටත් ඒක හරියටම අවබෝධයක් නැහැ. ඒ නිසා නිකන් පැටලවිල්ලක් හැදෙනවා අනවශ්‍ය ඔය පන්ති වලට යන්නේ. යනවා නම් ඒ සුදුසුම කෙනෙක්ගෙන් ඒක කරගන්නව හැරෙන්න. නැත්තම් හොඳයි නොයන එක. ඊට වැඩිය අපිට සරල ක්‍රමවේද ටිකක් සාකච්ඡා කරගන්න පුළුවන්. ඊට පස්සේ සාමාන්‍යයෙන් මේ present continuous tense එක පාවිච්චි වෙන තව ප්‍රායෝගික පසුබිමක් තමයි අපි ඊළඟට කතා කරන්න යන්නේ. එතනදී අපිට අමතරව පාවිච්චි වෙන adverb එකක් always කියන එක. right? එතකොට මේ always කියන adverb එක actually we use it in different tenses but here even in the present continuous tense we can use it in a particular meaning what we are going to discuss right now. then අපි කෙනෙක් සමහර වෙලාවට අපි කතා කරනකොට අපිට කියන්න වෙනවා අපු එයාගේ වැඩේ ඒකම. යම් කිසි කෙනෙක් යම් ක්‍රියාවක් නිකන් කරදරයක්. අපි නිකන් කතා කරන භාෂාවෙන් කියනවා නිකන් ඇණයක් වාතයක් වෙන විදිහට ඒ වැඩේමයි කරන්නේ. එතකොට අපි කියනවා මේ present continuous වලින් always දාලා යදා. දැන් උදාහරණයක් හැටියට everybody watches TV. Everybody watches TV. හැමෝම TV බලනවා. But you find somebody does it too often, more than one usually does it. You find that somebody does it too often, more often than one usually does it. Then, ඔබ දකිනවා කෙනෙක් TV එක බලනවා අනවශ්‍ය විදිහට හැමදෙස්සෙම ඒකම. He doesn't do something active other than watching television. TV බලනවා නෙවෙයි ක්‍රියාශීලී මොන දෙයක්වත් කරන්නේ.
එතකොට ඔබ වහන්සේ දෝෂාරෝපණ ස්වරූපයෙන් යාට කියනවා you are always watching TV. අමුසගේ වැඩේම TV බලන එක. You are always watching TV. ඒ කියන්නේ you are glued on you are glued to TV. You are glued to TV. ඔයා TV එකට ඇලිලා. TV එකට ඇලිලා. ඒ කියන්නේ එතන අපි එයාට කම්ප්ලේන් එකක් කරා. අන්න ඒ වගේ. දැන් අපි සමහර අය කියනවා අපෝ එකගේ වැඩේම සිගරට් ගහන්නේ. එකගේ වැඩේම සිගරට් ගහන්නේ. He is always smoking. He is always smoking. එතකොට අන්න ඒ වගේ නිකන් දැන් අපි සමහර රට කියන බලන්න කොච්චර කිව්වත් ඔයා මේ දොර අර දාලා එනවා. You are always leaving the door. You are always leaving the door. මම මේ තියෙන උදාහරණ වලට අමතරව මේ ස්ලයිඩ් එක බලන්න නෙවෙයි නිකන් මේ පැහැදිලි කරගෙන යන්නේ. එතකොට මේකේ උදාහරණත් වෙනවා. නැති ඒවත් සමහර ඒවා කියවෙනවා. කොහොමවත් මේ මාතෘ මේ මූලික අදහස එකයි. දැන් අපි කියනවා ඔය ලයිට් ඕෆ් කරලා යන්න කියලා. හැමතිස්සෙම ලයිට් දාලා යන්න. right එතකොට we say that you are always leaving the lights on. However much I tell you, you are always leaving the lights on. Leave something on. එතකොට හැමතිස්සෙම මේ ලයිට් දාලා. ඒ වගේ යම්කිසි කෙනෙක් අර නිකන් කට්ට පැනලා කියනවා. දැන් අපි කියනවා අපු ඒ යෝධිනා මහ පොත් ගුල්ලේ. දැන් අපි ගුල්ල පරිවර්තනය කරන්න ගියොත් දැන් ගුල්ල හොයනවා. මොකද්ද ඉංග්‍රීසියෙන් ගුල්ලට කියන්නේ? නමුත් අදහස පරිවර්තනය කරන්න ගියොත් අපිට සරලව කියන්න පුළුවන්. She is always reading something. අපු එයා නම් පොත් ගුල්ලේ. හැමතිස්සෙම පොත බදායි. අන්නේ අදහස මෙතන එන්නේ එහෙමයි. ඒ නිසා we have to see whether we translate the idea. Even though we even though we make some effort just to make ideas simply by fabricating word by word, looking at our language, most of the time, we may not be able to make the correct sense out of that. අපි සිංහල භාෂාව දිහා බලලා ඩික්ටේෂන් කරපු වචන ටික වචනෙන් වචනේ පුරුද්දන්න ගියාට භාෂාව ගොඩ නැගෙන්නේ නැහැ. අදහස් සංනිවේදනය කරන්න අවශ්‍ය විදිහට නිවැරදිව ඒක ඒ සංයුක්ත අදහසක් ඉදිරිපත් කරන්න පුළුවන් කමක් ලැබෙන්නේ නැහැ. Inside, when talking about English, of course, we should not compare with our language. What we have to do is to translate the idea into English. Sometimes we may have to neglect the words. සමහරට වචන පැත්තකින් තියලා අපිට අදහස සංනිවේදනය කරන්න උත්සාහ කරන්න වෙනවා. මොකද අපි සංනිවේදනය කියලා කියන්නේ communication is the art of exchanging, transmitting, sharing ideas, attitudes, opinions, concepts and all. සංනිවේදනය කියලා අදහස් උදහස් සංකල්ප හුවමාරු කරගන්න එක. වචනවල තේරුම් කියන එක නෙවෙයි. ඒ නිසා ඒකට අවශ්‍ය කරන දැන් මේක විදිහට අපි භාෂාව අඳුන ගන්න එකත් කරනවා. ඒකම බෞද්ධ වොකැබියුලරි එකටත් තව අපි අන්තිම පැය භාගයේ අපි සම්බන්ධ වෙනවා පොඩි ලෙසන් එකකට බෞද්ධ වොකැබියුලරි එක. කියන්නේ වහන්සේලාට ධර්මයේ පැහැදිලි කරගන්න අවශ්‍ය කරන මූලික ධර්මීය සංකල්පයක් ඉංග්‍රීසියෙන් පැහැදිලි කරන්න අවශ්‍ය කරන වාක්‍ය. දැන් මේ විදිහට අපි භාෂාව හඳුන ගන්න උත්සාහ කරනවා. මේ අතරේ මම මේ පැහැදිලි කරන්නේ ව්‍යාකරණ ඉගෙන ගත යුතු ක්‍රමය. කවුරු හරි ව්‍යාකරණ උගන්වනවා නම් ප්‍රායෝගික පාවිච්චි වෙන સંદર્ભයකින් වියුක්තව එහෙම යම් කිසි රටාවක් උගන්වනවා නම් හුදකලාව ඒක වැරදි ඉගැන්වීමක්. මොකද නිතරම මොන ව්‍යාකරණයක් හරි ප්‍රායෝගික સંદર્ભයකට අනුකූල විය යුතුයි. මොකද නැත්තම් අපි දන්නේ ඒක අපි ඉංග්‍රීසි දන්නවා අපිට පාවිච්චි කරන්න බෑ. අපිට යම් දැනුමක් තියෙනවා නමුත් ඒ දැනුමක් විතරයි. එතකොට අපි ඉංග්‍රීසි දන්නවා පුළුවන් වෙන්නේ නැහැ. ඒ කියන්නේ we know some English as we have improved a bit in a different ways but we are not capable of using it. එතකොට දන්නවා කියන එකයි knowing and being capable is quite different. දන්නවා කියන එකයි පුළුවන් වෙනවා කියන එකයි දෙකක්. දැන් ගොඩක් අය මේ භාෂාව යම් ප්‍රමාණයකට දන්න. නමුත් ඒක පුළුවන් වෙන මට්ටමක් හැදෙන්නේ නැහැ. ඒක වැරදි ක්‍රමයක් නිසා. ඉතින් මේක ඇත්තටම මේ ඔන්ලයින් අපිට ගොඩක් දේවල් කරන්න බෑ. යම් කිසි සරල දැනුමක් මඟ පෙන්වීමක් තේජකයක් කියන එක කාරණා තුනක් විතරයි. ප්‍රායෝගිකව මේක ඇඟට වදින්න. ඉංග්‍රීසි කතා කරන බැරි කෙනෙක්ට උනත් කතා කරන වාග්විද්‍යාත්මක හරිම සරල විනෝදාත්මක ක්‍රම තියෙනවා. දැන් අපිට ඒවා අතන ගොඩක් වෙලාවට පාවිච්චි කරගන්න බෑ.
පස්සේ අපි කතා කරනවා තවත් you are always making the same mistake. තරම එකම වැරද්ද කරන්නේ. බැටරිය. තොර නිතරම එකම වැරද්ද කරන්නේ. You are always making the same mistake. දැන් මම කියනවා මේ සමහරවිට අපි පොත් බලනකොට අපි කියනවා when writing, of course, you have to start each and every sentence with a capital letter. And if it is a question, please place a question mark. Otherwise, full stop. කොච්චරක සමහර අයට ඒක නෑ ඔය capital නෑ full stop නෑ නිකන් ලියන්නේ. ඒතර මම කියනවා you are always making the same mistake. වැඩි එකම වැරද්දම. So he is always hanging about the class. ඉන්නේ වැඩි පන්ති වටේ වාත වෙනවා. He is always hanging about the class. වටේ කැරේ වාත වෙනවා. මේ නිතරම ඒ වගේ දැන් අපි මේ ටෙන්ස් එකත් එක තේරුම් ගන්න ඕනේ. When somebody does something too often, right, more often than an individual usually does it, we have to use the present continuous tense. And again, we are going to talk about another setting background where we can use the present continuous tense. You know that there are future tenses. අනාගත කාල තියෙනවා. එතකොට there we find either will or shall. ඒතකොට අනාගත කාලවල අපිට හම්බ වෙනවා will සහ shall. But when talking about planned future, confirmed future, scheduled future, we cannot use any of future tenses. නමුත් ස්ථාවර සැලසුම් සහගත schedule කරගත්ත අනිවාර්යෙන් plan කරගෙන අනාගතේ කරන්න යන දෙයක් සම්බන්ධයි. කතා කරන අනාගතයක් වෙනුවෙන් කිසිම අනාගත කාලයක් පාවිච්චි වෙන්නේ නැහැ. We cannot use either will or shall. Will hari shall hari පාවිච්චි කරන්න බෑ. දැන් අපි අහනවා මම අහනවා ඔයා හෙට මොනවද කරන්නේ? What are you doing tomorrow? ඒකෙත් what are you doing tomorrow by using present continuous කියලා අහුවාම ඒකේ තේරුම තමයි ඔයා හෙට මොනවද කරන්නේ. ඒක meaning එක තමයි. ඒකේ අදහස තමයි what are your plans for tomorrow? හෙට ඔයා යොදාගෙන තියෙන plan සැලසුම් මොනවද? අන්න ඒ අදහස නම් ගන්නෙ අපිට යොමු වෙන්න සිද්ධ වෙනවා continuous වල. අන්න ඒ වගේ දැන් අපි when talking about දැන් වහන්සේ මේ ලබන අවුරුද්ද විභාගේ ගන්න plan කරගෙන දී. ඒකට අහන්නේ are you doing the exam next year? Are you doing the A level next year? Are you doing the exam next year? ඒ වගේ. එතකොට දැන් ලබන සතිය ඔයගොල්ලන් එහෙ යනවා. Are you going there next week? ඒ කියන්නේ do you have a plan to go there next week? ඒතර නිතරම අපි මේ ටෙන්ස් එකෙන් එන අදහස අල්ලන්නේ. සරල තේරුමට විතරක් ඉර වෙලා වුණොත් අපිට හරියටම අපොකද මේක මේ ස්වාභාවිකව භාෂාව යෙදෙන සන්දර්භයක් තුල අපි ඉගෙන ගන්නවා නම් මේ ගැටලු ගොඩක් නැහැ අපිට ඒක අපිට තේරෙනවා. එහෙම නැත්නම් අපි ඒක මේ විදිහට ඒ යම්කිසි ශාස්ත්‍රානුකූල ක්‍රමයකට යනවා නම් ඒක නිවැරදි ප්‍රවේශයක්ම වෙන්නේ. ඒ තව ඉස්සරහට උදාහරණයක් ගියොත් දැන් අපි ලබන සතියේ we are going on a trip next week. We are going on a trip next week. By using present continuous. කරමින් පවතින කාලේ පාවිච්චි කරලා when you say that we are going on a trip next week. අපි ලබන සතියේ trip එකක් යනවා කියලා කියනකොට ඒකෙන් අදහස් කරන්නේ we have a plan to go on a trip next week. We have arranged it. We have scheduled something of that sort to be done next week. එතකොට ඒ කියන්නේ මේ we are going on a trip next week කියන්නේ මේ බස් එකට ඇඩ්වාන්ස් කරලා දීන් සම්බල් හදලා කියන්නේ. ඒ වගේ අදහසක් එතන. දැන් he is going abroad next month. ඒ කියන්නේ passport හදලා ගොඩක් documents හදලා මේ visa එක විතර දැන්නේ. දැන් ඒ වගේ සැලසුමක් මේ කියන්නේ he is going abroad. He has a plan to go abroad.
එතකොට දැන් අපි මේක තව සංකීර්ණ පැත්තකට ගියොත් he is kind. දැන් බලන්න මෙතන simple present tense එක තමයි he is kind. ඒ කියන්නේ am is සහ විතරක් am is are කියන එක ප්‍රධාන ක්‍රියාපදයේ ලෙස වාක්‍යයක දෙනවා නම් ඒක simple present. Simple present. Continuous නෙවෙයි. He is kind. It is simple present. When you say that he is kind, you mean that he is usually a kind person. He is a person of that type. සාමාන්‍ය කාරුණික පුද්ගලයෙක්. තාවකාලිකව එයා කාරුණික විදිහට හැසිරෙනවා නම් අන්න he is kind කියන එක අපිට සිද්ධ වෙනවා present continuous වලට ගෙනියන්න. මොකද තාවකාලික දේවල් කතා කරන්නේ present continuous වලට. ඒතකොට කර්තෘ he ක්‍රියාව is. ඒකට ing දාන්න බෑ. ඒ නිසා is කියන එකේ ක්‍රියා ධාතුව ක්‍රියා මූලයේ base form එක ගෙනල්ලා ඒකට ing දැම්මා. මේ being කියන එක පැටලිලි සහගතයි ගොඩක් අයට මුලදී. ඒව යෙදෙන තැන්වල හරියට අල්ලගත්තොත් ඒ පැටලිල්ල අඩු කරගන්න පුළුවන්. So he is being kind today again. He is behaving kindly manner at a time. He is not a person of that caliber. He is not a person of that type. එයා එහෙම පුද්ගලයෙක් නෙවෙයි. right එතකොට දැන් අපි කියනවා she is a nice person. අය බොහොම හොඳ තැනැත්තියක්. By using simple present, when we say that she is a nice person, we mean that she is usually a person of that type. සරල වර්තමාන කාලේ පාවිච්චි කරලා අපි කිව්ව she is a nice person කියලා. ඒ කියන්නේ සාමාන්‍යයෙන් ඇය හොඳ තැනැත්තියක්. නමුත් සමහර වෙලාවට අපි කියනවා නරක කෙනෙක්, හොඳ දුෂ්ට කාන්තාවක්, දුෂ්ට ගෑනු කෙනෙක්. කොහොම අමුතු විදියට හොඳ විදියට කාරුණික විදියට වගේ හැසිරෙනවා. අපි කියනවා අද නම් ගෑණි මානසික. ඒතර හැඩයක් නෙමෙයි කතා කරන්නේ. She's being very nice today. I can't imagine. මම අදහ ගන්න බෑ. අද නම් මාර්ෂේ මාර හොඳයි. She's being very nice today. I can't imagine. she is කියන එකට ing දාන්න බැරි හන්ද is කියන එකට පස්සේ be කියන ක්‍රියා ධාතුව කියන is කියන ක්‍රියාපදයේ මුල් රූපේ ක්‍රියා ධාතුව ගෙනල්ලා ඒකට ing දැම්මා. She is being very nice today again. She is behaving temporarily nicely manner. He is behaving nicely manner temporarily. තාවකාලිකව ඒ විදිහට හැසිරෙනවා. It doesn't mean that she is usually a person of that sort. ඒ වර්ගයේ කෙනෙක් කියන එකකින් අදහස් වෙන්නේ. දැන් අපි කියනවා he is generous. ඔහු ත්‍යාගශීලී. ඒ කියන්නේ සාමාන්‍යයෙන් එයා ත්‍යාගශීලී. නමුත් ඒ කියන්නේ he is usually a person of that type. He is actually a generous person. එයා සාමාන්‍යයෙන් ත්‍යාගශීලී කෙනෙක්. ඒකට he has the idea of sharing and caring. බෙදා හදා ගැනීමේ අදහසක් ඔහුට තියෙනවා. Not very selfish. ගොඩක් ආත්මාර්ථකාමී නෑ. එතකොට දැන් he is generous. ඔහු ත්‍යාගශීලී. සමහරවිට අපි කියනවා අපු මිනිහා නම් මහා ඉන්න කුණු පෙරේතේ. අද මිනිහා වෙස්සන්තර වෙලා. මට අදහ ගන්න බෑ මිනිහාද වෙස්සන්තර. දැන් කොහොමද ඉංග්‍රීසි කියන්නේ වෙස්සන්තර කියන ඉංග්‍රීසි වචනයක් ගන්න පුළුවන්? ඒක නම් පදයක්. නමුත් එකෙන් අපි අදහස් කරන්නේ වෙන දෙයක්. මිනිහාද වෙස්සන්තරය වෙලා. I wonder why he is being so generous to me. I wonder why he is being so generous to me. එන මට අදහ ගන්න බෑ එයා එහෙම ත්‍යාගශීලී විදියට හැසිරෙන්නේ කියලා. කවදාකවත් නැති. කියන්නේ when you say that he is being generous, you mean that he is behaving generously manner at a time. He is usually not a person of that sort. නමුත් එයා එහෙම පුද්ගලයෙක් නෙවෙයි. දැන් ඒ වගේ මේ am is සහිත වාක්‍ය simple present tense ඒවා කරන්න පුළුවන් මේ විදියට. ඒක සමහර අයට ඒක ආවොත් නමුත් එතනින් තේරෙන කොටස ගන්න අපහසු කොටස නැවත වීඩියෝ එක දෙතුන් වතාවක් අහනකොට මේක මම හිතන්නේ තහවුරු කරගන්න පුළුවන් කියලා. ඒ කතා කරපු ටිකේ ස්වාමීන් වහන්සේ මොනවා හරි අදහසක් තියෙනවද අහන්න? මොකක් හරි අදහසක් තියෙනවද? ඔය being කියන එක පොඩ්ඩක් ආයේ දවසක විග්‍රහ කරලා කතා කරන්න ඕනේ පොඩ්ඩක්. ඔව් එතකොට ස්වාමීන් වහන්සේ ඒකට පොඩ්ඩක්
ආයේ ඒක පොඩ වීඩියෝ එක දැන් මම කෙටියෙන් පැහැදිලි කරා දෙතුන් වතාවක් බලලා අපි ආයේ ඒක පොඩ්ඩක් තේරුම් අරගෙන කතා කරමු. ඒකට දැන් මම දැන් කැමති ගොඩක් මේ ඒකේ මොනවද තව ප්‍රශ්න තියෙනවද කලින් අහන්න අපි කතා කරපු ටිකේ මම අර ටික වේගින් කරා ගිය සතිය ටිකත් මතක් කරන්න ඕනේ හන්දා. මේ සර් අපිට රෙකෝඩින් එකක් දීලා තියෙනුනේ අර පොතත් එක්කම. ඔව් ඒ පොදුවේ තියෙන ලෙසන් එක දැන් මෙහිම සර් දැන් මේ වගේ එකක් මේවත් එක්කම අර මේ විදිහට තියෙන රෙකෝඩින් එකක් ඒ වගේ එකක් අර නිතර නිතර බලන්න අපිට එහෙම ගන්න පුළුවන් සර්. එකක් තියෙනවා මේ ඒක අපි අර වැඩමුළුවලදී ගන්න පුළුවන්. එතකොට මේ දැන් අපි කතා කරපු ටිකේ තව මොනවා හරි ප්‍රශ්න තියෙනවද නැත්නම් වෙන මම අනිත් කොටසට සම්බන්ධ යන්නද කියලා බැරි. ඉදිරි කොටසට යවුනේ. හරි. එතකොට එතන සාමාන්‍යවහන්ස මම කතා කරන්න යන්නේ මම හිතන ස්ක්‍රීන් එක පේනවා කියලා මේ පංචස්කන්ධය කියන එක අපි ගත්තොත් ඒක ඉංග්‍රීසියෙන් පැහැදිලි කරන හැටි සරලව තේරුම් කරන්න උත්සාහ කරන්නේ. පංචස්කන්ධ කියන concept එක. එතකොට අපි ගත්තාම the five aggregates or five heaps of clinging. cling කියන්නේ උපාදාන කියන වචනයට අල්ල ගන්නවා කියන්නේ. අපි මේ ගොඩවල් පහක් ජීවිතය කියලා අල්ලගන්නේ. ඒ ජීවිතය කියලා අල්ලගන්න ගොඩවල් පහ. දැන් මේක මම පැහැදිලි කරන්න මූලික අදහස එන විදියට ප්‍රබන්සලා මේ සංකල්පය පිළිබඳ හොඳ අවබෝධයක් තියෙන හන්දා මේ වචන ටික පාවිච්චි කරලා මේක ඒකට ඒක පැහැදිලි කරන්න අවශ්‍ය කරන vocabulary එක පිළිබඳ අදහසක් ගන්න පුළුවන්. The aggregates කියන්නේ ගොඩවල් කියන්නේ. එතකොට අපි ඒක ඇහෙන්නේ එතකොට දැන් aggregates කියන්නේ aggregate කියන්නේ ගොඩකට. ඒතර 5 aggregates ගොඩවල් පහක්. heaps කියන්නේ ගොඩවල්. or collection of 5 phenomena. ධර්මතා පහක එකතුවක්. form රූප වේදනා සංඥා සංකාර කියන්නේ. ඒතර first one form. form ගත්තහම රූපය කියලා කියන්නේ the form is the material image. Or you can say the material impression. Right? The tangible physical identity of an individual. අපිට මේ කියන්නේ දකින්න බලන්න අල්ලන්න තියෙන භෞතිකමය ස්වરૂපය. එතකොට form sometimes we call form, sometimes matter. In Pali we call rupa, body or material form. Eතකොට physical form, sometimes we call it body form, material form of a being or any existence. Of a being, සත්වයක නැත්නම් පවතින ඕනම භෞතිකයක්. යමක භෞතිකමය ස්වરૂපය රූප. Buddhist texts state rupa of any person, sentient being or object is composed of 4 basic elements, 4 great elements, 4 forces. එතකොට මේ භෞතිකයේ ගොඩනැගෙන ස්වરૂපයන් හතරක් කතා කරනවා. ඒවට අපි කියනවා the 4 great elements, සතර මහා ධාතු. එතකොට පඨවි, earth, which has the attribute of or quality of solidity. පඨවි කියන එක කියන්නේ ඝනත්වය
කියන ගුණාත්මක බව ඇති කරන තත්ත්වය. tightening and connecting physical tiny substances. Tiny substances. තාම රූප කලාප තාම කුඩා අංශු එකට මේකට ගැට ගහන පද කරන තත්ත්වය. එතකොට දැන් ඊට පස්සේ ඒක පඨවි. ඊට පස්සේ එනවා පඨවි ආපෝ water elements which has the attribute of cohesion. ආබන්ධන ස්වરૂපය ඇති කරන. පඨවි ගත්තාම යමකට දැන් කෙස් ගහක් ගත්තොත් කෙස් ගහට අවශ්‍ය ප්‍රමාණයට අවශ්‍ය දේවල් ඒකට අවශ්‍ය සියලු කොටස් පද කරලා පවත්වනවා පඨවි. ඒක තද කරන්න නම් තව පැත්තකින් බුරුලක් දෙනවා. ඒක දෙනවා ආපෝ. cohesion. එතකොට that means you can say that supportive aspect for tightening. Water elements or that attribute of cohesion is supportive aspect for tightening. ඊට පස්සේ ඔය ක්‍රියාවලිය තුළ පඨවි ආපෝ කියන ක්‍රියාවලිය තුළ ඇති වෙන තේජස heat element තේජෝ and then ඒකේ අදාළ ක්‍රියාවලිය තුළ ව්‍යාප්ත වීම වායු. එතකොට air element මූලිකව පාවිච්චි වෙන සරල වචන ටික. මේක ටිකක් බෝරින් නමුත් අපි අර පොඩි උරුවක් ගන්න බෞද්ධ පැත්තට අදහසක් ඇති කරගන්න. මොකද මූලිකම සංකල්පය අපි කතා කරන මේ පංචස්කන්ධය. ඒ වගේ පොඩි මාතෘකා අරගෙන මේ ධම්මපදී ගාථාවක් ඒ වගේ අදහසක් ගන්න පුළුවන්. ඊට පස්සේ then comes sensations. ඊට පස්සේ එනවා වේදනා. In English Vedana is translated using different terms. මේ ඉංග්‍රීසි වල වේදනා කියන එක විවිධ වචන පාවිච්චි කරලා තියෙනවා. Sensation, සංවේදන, feelings, වේදනා. The sensory experience of an object. එතකොට අරමුණක් ස්පර්ශ වීම තුළ අපි ඇති කරගන්න සංවේදීතාව. ස්පර්ශයෙන් කියන්නේ contact, ස්පර්ශ කියන contact. එතකොට this is actually the result of contact. ස්පර්ශයේ වීම තුළ ඇති වෙන වේදනාව. It is either pleasant, unpleasant or neutral. එතකොට මේ වේදනාව pleasant සුඛ වේදනා, unpleasant දුක්ඛ වේදනා, neutral අදුක්ඛම සුඛ වේදනා. Then when translating this, that when it comes to sensation, of course, it has 3 tones. වේදනාවල රූප ප්‍රධාන ස්වරූපයන් 3ක් වෙනවා. ඒ තුන ඒක වචන කීපකින් කතා කරනවා. දැන් සමහර තැන්වල තියෙන්නේ මේ agreeable feelings, සැප වේදනා. disagreeable feelings, දුක් වේදනා. එතකොට neither agreeable nor disagreeable is අදුක්ඛම සුඛ or neutral. එතකොට නොදුක් නොසුව කියන එක neither agreeable nor disagreeable. සමහර තැන්වල මේක මේ වචන තුන වෙන වචන එනවා. ඒ වචනේ තමයි මේ pleasing sensations, සැප වේදනා. ඊට පස්සේ unpleasing දුක් වේදනා, unpleasing දුක් වේදනා. එතකොට මේ දෙක අතර neither pleasing nor unpleasing is අදුක්ඛම සුඛ or neutral. Vedana basically the term Vedana is translated as feelings or sometimes sensations. When it comes to sensations, there are 3 different tones of sensations. Vedana වල ස්වරූපයන් 3ක් වෙනවා. ඒක මේ විදිහට.
එතකොට life is collection of feelings. එතකොට ජීවිතය කියලා කියන මේ පැත්තෙන් බැලුවාම වේදනා ගොනුවක්. වේදනා ගොඩක්. ඊට පස්සේ තුන්වෙනි කාරණේ තමයි සංඥා. සංඥා perceptions. එතකොට the sensory and mental process that registers, recognizes and labels. For instance, the shape of a tree, color, green, emotion. එතකොට perceptions කියන්නේ perception සංඥා. එතකොට මේක නිකන් සරලව අපි කිව්වොත් perceptions කියන එක collection of memory. මතක ගොඩක්. මතක ගොඩක්. memory තේරෙන සරල භාෂාවෙන් කිව්වොත් perceptions කියන්නේ ඒක සංඥා මේ මතක ගබඩාව. එහෙම නැත්නම් the sensory and mental process මානසික ක්‍රියාවලිය that registers ඒකෙන් තමයි මේ සනිටුහන් කරගන්නේ register කරගන්නේ එහෙම නැත්නම් recognizes හඳුනගන්නේ label වර්ග කරගන්නේ වර්ණ හැඩ තල හැටිය. දැන් උදාහරණයකට අපි ගත්තොත් එළිය බලනකොටම when I just look outside through the window I can see a few trees. දැක්ක ගමන් මට ගස් ටිකක් තමයි එකපාරට පේන්නේ. එතකොට නමුත් මේ ටික ඒකම ශණයකින් මට එනවා අර කඹ ගහක් අර කුණ ගහක් කියලා. අන්න ඒ தත්ත්වය අපිට ගොඩනගන එක perception. එතකොට ඒ කියන්නේ recognizes. දැන් ඉස්සෙල්ලාම කතා කරනකොට අපිට කාන්තාවගේ හඬක් එන ඒ එකම අපිට දැනෙනවා ඒ කතා කරන්නේ අම්මා කියලා. ඒත් ඉස්සෙල්ලා හඬ දැනෙන එක වෙන තත්ත්වයක් අර අම්මා කියලා අඳුනගන්න එක තමයි මේ perception වලින් උනේ. ඒක අන්න ඒ අදහස. perception කියන්නේ සංඥා. The sensory mental process. Actually, the perception can be subdivided into visual perception, sabda sanya. අර අම්මගේ හඬ හඳුනගත්තා. ඒ වගේම auditory perceptions. Visual perceptions, රූප සංඥා. Auditory perceptions, sabda sanya. And olfactory perceptions. ආග්‍රහණය පිළිබඳ සංඥා. tactile perceptions ඒ වගේම මේ ස්පර්ශය සම්බන්ධ සංඥා. and gustatory or perceptions related to taste. රස සංඥා. ඔය විදිහට ඒක පැති වලට යනවා. ඒක අපි තව ටිකක් ඉස්සරහට ගියොත් මෙතන කෙටියෙන් කතා කරමු. ඊළඟට mental activity. Mental formations, sankara. The active part of the mind. මනසේ ක්‍රියාකාරී ස්වરૂපය. සංඛාර ගත්තාම ඒක පොදු වචනයක්. එතකොට ඕනම සකස් වෙන දෙයක් සංඛාර කියලා කියනවා. මොකද අපි සාමාන්‍යයෙන් මෙතන පැහැදිලිවම දන්නේ මානසික සංස්කාර. Mental constructions, mental formations, or conditioned things. එහෙම නැත්නම් සියලු සංකත දේවල්. එතකොට volition. සියලුම චේතනා, volitions. Karmic activities. සියලු කර්ම. එතකොට කර්මපත දෙකම. All type of karmic activities. Sometimes we just stop thinking and sometimes we put into actions what we think. සමහරවිට අපි හිතලා විතරක් නතර වෙනවා. සමහරවිට හිතන දේ ක්‍රියාවට යනවා. කර්මපත ඒ ඔක්කොම එක ඒවල volitions. ඒ ඔක්කොටම අපි karmic activities or sometimes we call volitional activities or volitions. එතකොට basically චේතනාම් එක්ක කම්මං වදාමි the thought itself is considered to be the action.
සිතිවිල්ලම ක්‍රියාවක් හැටියට දක්වනවා. All types of mental imprints and conditioning triggered by an object. එතකොට යම් කිසි අරමුණක් එක්ක ස්පර්ශය contact වීම එක්ක මානසික ක්‍රියාකාරී ස්වરૂපය. The total mental process, the mind in active, සංකාර. ඊට පස්සේ then comes consciousness, විඥානය. එතකොට දැන් ඇත්තටම මට සාමාන්‍යංශ මේ විඥානය කියන එක හරියට තේරුනේ ඉංග්‍රීසි වචනේ නිසා. මොකද ඉංග්‍රීසියෙන් විඥානයට කියන්නේ stream of consciousness. දැන් stream කියලා කියන්නේ මෙහෙම ධාරාව, ප්‍රවාහය, ගලාගෙන යන එක. stream කියන්නේ. එතකොට විඥාන ධාරාව. ඒතකොට ඒකෙන් පැහැදිලි වෙනවා මේ හිත කියන එක එකක් නෙවෙයි කියන එක. මේක නිකන් කරන්ට් එක වගේ process එකක්. ඒ අදහස ඒ නිසා මේ කෙනෙක්ට කියනවා ඉංග්‍රීසියෙන් මේක සමහර වචන කියන්න බෑ කියලා. ඒක මට නම් හිතෙන්නේ ඒක එහෙම හරි අදහසක් නෙමෙයි කියලා. එහෙනම් සියලු අභිධර්මයේ කාරණා උනත් ඉංග්‍රීසියෙන් භාෂාව අපි හරියට අල්ලගත්තොත් පැහැදිලි කරන්න පුළුවන්. ඒ කියන අවබෝධය මත තමයි ඒක තීරණය වෙන්නේ. භාෂාව කෙනෙක්ට කියනවා නම් ධර්මයේ කාරණා නිරවුල් නම් මම හිතන්නේ එතන ඒක කමියුනිකේට් කරන්න පුළුවන්. consciousness විඥාන. එතකොට discrimination or discernment, awareness of an object. අරමුණක් පිළිබඳව ඇති වෙන සජීවී බව. Discrimination of its components and aspects. And is of 6 types. The Buddhist literature discuss this skandha. විඥාන ස්කන්ධ. විඥාන ගොඩ. එතකොට දැන් මේ උදාහරණයකට ගත්තොත් now when you turn on the light in a dark room, you can see the visual forms thereafter. එතකොට අපිට ඊට පස්සේ දැන් අපි කාමරයක ලයිට් එක දැම්මහම ඉස්සෙල්ලාම අපිට ආලෝකයක් දැනෙනවා. අන්න ඒ වගේ තමයි ඒතර විඥානය. ඊට පස්සේ ටිකක් වෙලා යනකොට අපිට කබඩ් එක ඇඳ කියලා ඒ ටික පේනවා. හඳුනා ගැනීමක් සිද්ධ වෙන එක දේවල්. ඒ කොටස වෙන්නේ perception සංඥාවලින්. එතකොට අපි එළිය බලපු ගමන් අපිට ගස් පේනවා. ඒ කියන්නේ එහෙම නිකන් විතරම මේ consciousness කියන එකෙන් ඉංග්‍රීසි පොත්වල පැහැදිලි කරලා තියෙනවා. ඒකෙන් ඇති කරන්නේ සජීවී බව. That means consciousness simply makes sort of awareness of liveliness. සජීවී බව අඛණ්ඩව දෙන එක තමයි මේකින් කරන්නේ කියලා. ප්‍රබෝධලා එක ඔය පාලි ටර්ම්ස් වලින් ධර්මානුකූලව පැහැදිලි කරන්න හැටි මම හිතන්නේ ඊට වැඩිය පැහැදිලි කරගන්න පුළුවන් මේ වචනත් එක්ක. මේකේ මොනවා හරි අදහසේ වෙනසක් තියෙනවා නම් මටත් ඒක වහන්සලා පැහැදිලි කරලා දෙන්න කියලා කියන්නේ. මේ පැහැදිලි කරන එකේ වෙනසක් තියෙනවා නම් වහන්සලා ඒ ධර්ම පිළිබඳ අවබෝධයක් තියෙන නිසා. මෙතන මම ඉංග්‍රීසි වචන ටිකනේ දෙන්නේ. ඒවර කොන්ෂස්නස් කියන එකෙන් සරලව කරන්නේ මේ විඥානය කියන එකෙන් හිතෙන් කරන්නේ ඒක සජීවී දැනුවත් ස්වරූපයක්. શબ્දයක් ඇහුණ බව විතරක් දැනීමක් විතරයි වෙන්නේ. શબ્ද කාගේද මොකක්ද කියන එක විඥාණයෙන් කරන්නේ නැහැ. Basically what consciousness does is to make sort of awareness of liveliness. එහෙනම් විඥාණයෙන් කරන්නේ සජීවී දැනුවත් බවක් ඇතිද. අනිත් මානසික කාරණා උඩ පෙන්නපු ඒවාන් තමයි මේ ඉතුරු චිත්‍රය සම්පූර්ණයෙන් ගොඩනගන්නේ. එතකොට consciousness, stream of consciousness, stream of consciousness. ඒක විඥානය කියන එක අපි වචනේ ටයිප් කරොත් stream of consciousness. විඥාන. right. එතකොට සයින්ස් ඔය කියන්නේ මේකට උපමා දීලා තියෙනවා පළවෙනි එක රූප. එතකොට රූපයට උපමාවක් තියෙනවා මේ
Rupa is just like a clump of forms. Rupa is just like a clump of forms. Irupamang kaya. A clump of forms. In a pidak wage here. Rupa or the material part or the physical impression of an individual is similar to a clump of forms. කෙනෙක්ගේ මේ භෞතිකය බුදුහාමුදුරුවෝ කියනවා ඒක පේනූපමං කායය. ඔක පෙන ගොඩක් වගේ. ඒ කියන්නේ පරමාණු, ඇටම්, සබ් ඇටම් පාටිකල්ස් ඒවා වල එකතුවක්. පෙන ගොඩක් ගත්තාම ඒක මේ ඇති දෙයක්වත් නැහැ, නැති දෙයක්වත් නැහැ වගේ. ඊට පස්සේ කාරණේ සෙන්සේෂන්. වේදනා බුබ්බුලු උපම. එතන ඒක කියනවා sensations or feelings are just like water bubbles that you can see when it is raining. ඒතර වහිනකොට අර එන වෙහි බිඳුවක්. ඒතර ඒක තිබෙත් නෑ ඇති දෙයක් නෙවෙයි නැතිව නැති කියන්නේ මුතවැදිච්ච දෙයක් කාරණා ඒ කියන්නේ ගණීභවණයත් එක්ක ඒ වතුර බිබිලි හැදිලා බිම වැටෙනවා පුරලා ඒ මොහොතේ පුපුරලා යනවා. Likewise, when we are having some tea, when thought of tea passes through the tongue, we get sort of sensation. But it doesn't last long. If we want to continue, if we want to have the same taste, again we have to have another sip. තේ ටිකක් බොනකොට ඒ ටික යනකොට වේදනාවක් දැනෙනවා. ඒක එතනින් ඉවර වෙනවා. දැන් අපිට ආයේ ඕනනම් ඒ රස ගන්න තව උගුරක් සිප් කරන්න වෙනවා. So that's why the Buddha says sensations are just like bubbles of water that we can see when it's raining. They vanish the moment they fall down. ඒ වැටිච්ච ගාම නැති වෙලා යනවා. ඒකට ඒ උපමාවක් එහෙම තියෙනවා ඒක. ඊළඟ එක perception සංඥා. සංඛාරා කදලුප. එතකොට perceptions are just like trunk of a banana tree. Perceptions are just like trunk of a banana tree. කෙහෙල් කඳක් වගේ. සංඛාරා කදලුප. Trunk of a banana tree. When you remove coil by coil, you find nothing. දැන් අපි ඒ කෙහෙල් කඳේ අර පතුරෙන් පතුර ගලවන් ගියොත් ඒ කියන්නේ බඩේ කෙහෙල් මැද බඩේවත් මුකුත් නැහැ. ඒ වගේ මේ අපේ මතක ගබඩාව කියන එකත් මායාවක්. මේකෙන් තමයි අපි අවුල් කරන්නේ. අපිට අලුතෙන් දෙයක් අත්විඳින්න දෙන්නේ නැහැ. අර පරණ බඩුව ඇවිල්ලා අවුල් කරනවා. ඒකෙන් වෙන වෙන සංස්කාර ගොඩක් හැදිලා ගැට ගන්න කතන්දරේ හැදෙනවා. එතකොට trunk of a banana tree. Perceptions are just like a trunk of a banana tree. Sankara Kadarupa. When we remove coil by coil, we find nothing inside. ඒකේ ලෙල්ල ලෙල්ලයි පතුර පතුරු ගලවන් යනකොට ඇති එකක් නැහැ. ඊට පස්සේ mental activity මේ සංඛාරා කදලුපම. ඒක සංඛාරයෙන් ඒකට මේකට එන්නේ පද්ධතිය. මරීචි උපමා සංඥා. සංඥා is just like මේ banana මේකෙන්නේ ඊළඟේ අත කාරණේ. මේ mental මේ කියන්නේ සංස්කාර වලට ඒ කදලුපමා කතාව වෙන්නේ mental වහන්සලට ඒක මම හිතන දන්න නිසා පැටලෙන්නේ නැතුවත් ඇති. එතකොට මේ mental සංඛාරා කදලුපමා මරීචි උපමා සංඥා. මෙතෙන්ට එන්නේ mirage. Perceptions are just like the mirage. මිරිඟුවක් වගේ.
in a very hot day, when walking on a very straight road, we can see a stream of water a bit far ahead. ඒතර අපි ගොඩක් රස්නේ දවසක කෙලින් පාරක යනකොට අපිට පේනවා නිකන් වතුර යනවා වගේ. But when nearing, of course, we see nothing. Again, we see same kind of stream a bit far away. But when we reach, again we find nothing and we see the same thing ahead. So, මරීචි උපමා සංඥා. සංඥාව මේ මිරිඟුවක්. සංඛාරා කදළු උපමා stream of consciousness එකට දක්වලා තියෙන උපමාව මේ මායූපමංච විඥාන. The stream of consciousness is just like a magician. Magic කාරයෙක් වගේ. එතකොට what magician does is shows us what actually doesn't exist. A magician shows us something which doesn't or that doesn't actually exist. In reality, we don't find it. Magic කාරයෙක් නිතරම කරන්නේ අපිට ඇත්තටම නැති දෙයක් පෙන්වන්නේ. එතකොට මායූපමංච විඥාන. A stream of consciousness is compared to a magician. Magic කාරයෙක් සංසන්දනය කරනවා. ඒතර මේ ටික තමයි සම්මත ඔය අපිට මේ පංචස්කන්ධය ගැන වහන්සලා මේක මේ සම්පූර්ණයෙන්ම අපි මේ කොටස විතරක් නෙමෙයි මේ ඔක්කොම ටික දානවා ගන්න දැන් මේ රෙකෝඩින් එකම දානවා. දැන් මොනවා හරි සානස ඒකේ අර ඒ වචනවල ආයේ පොඩ්ඩක් පැහැදිලිකම් මොනවා හරි ප්‍රශ්න ටිකක් තියෙනවා නම් කියන්නේ ඒක අර මට මේක හිතන බාහිරට ඒ අදහස ඊට ගොඩක් හොඳට දන්නවා ඒකට අදාළ ඉංග්‍රීසි වචන ටිකක් දෙන්න උත්සාහ කරේ. සර් රූප කියන එකේ වචනය මොකක්ද? රූප කියන එක සානස ඒතර භෞතිකය එතකොට basically රූප is translated to be material impression. භෞතිකම වශයෙන් අපිට දකින්න බලන්න පේන තියෙන දේ. එතකොට රූප කියන එක මරීචි උපමා සංඥා රූප කියන එකට ඒ ගාථාව මොකක්ද වෙන්නේ? පේන පින්දුප්ප. රූපේ උපමා කරලා පේන තියෙන්නේ. පින්දුප්පමං රූපං කියලානේ ඉන්නේ. අපේ රූප පේන පින්දුපමං රූප. පෙන පිඬකට උපමා. පේන පිටකට සමාන කරලා තියෙනවා. A clump of forms. If forms කියන්නේ FOAMS. FOAMS. Forms කියන්නේ පේන. A clump of forms. පේන පිඩු. පේන කොටකට උපමා කරලා තියෙනවා. එතකොට the physical impression, the material part. දැන් අපි නිකන් නාම රූප කියන mind and matter. matter කියන්නේ භෞතිකය. එතකොට that matter or material part or physical impression considered to be රූප. පිට මේ පේන්න තියෙන ඇස් දෙකට පේන්න තියෙන භෞතිකය දේ දැනෙන භෞතිකය රූප. ඉතින් හතර මානසික ධර්මික. But we can actually see the tangible material part or the physical body. සරලවම කියනවා නම් රූප කියන්නේ භෞතික ශරීරය. එතකොට අනිකුත් ලෝකේ භෞතික ඕන තත්ත්වයක්. එතකොට පඨවි ආපෝ සතර මහා භූතයන්ගේ ක්‍රියාකාරීත්වය තුළ ඒ process වෙන මේ භෞතිකය. The material which is processed based on the four great elements. Alright, so now අපිට මෙතනින් නතර කරන්න පුළුවන්. තව මොනවාරි අදහසක් තියෙනවද වහන්සලාගේ මේ අපිට
වහන්සේලාගේ මේ අර මේ ගෲප් එක අපිට වෙන් කරගන්න ඕනේ අර සිංහල මීඩියම් කියලා ටෙක්ස්ට් එකක් දාන්න නාරද ස්වාමීන් වහන්සේගේ WhatsApp එකට. ඉංග්‍රීසි මීඩියම් කියලා දැම්මොත් ඒතර අපිට ගෲප් දෙක වෙන් කරගන්න පුළුවන්. නමුත් ඒ වෙන් කරගත්තට මේ පොදුවේ ලින්ක් එක තියෙන හන්දා කැමතියට සම්බන්ධ වෙන්න පුළුවන් දෙකටම. ඒකේ ප්‍රශ්නයක් නැහැ. නමුත් ස්වාමීන් වහන්සේ අපිට මේ ඒ සාහිතික නිකුත් කිරීම සහ ඒ අනිකුත් විභාග පැවැත්වීම ඉංග්‍රීසි මීඩියම් පවත්වන්න ඒවට මේ කර ටික ටික විධිමත් කර ගැනීමක් අවශ්‍ය හන්ද එහෙම සහයෝගයක් දෙනවා නම් හොඳයි. සර් අර මේ දහම් පාසල් වල ඉංග්‍රීසි මීඩියම් පොත් සෙට් කට්ටලයක් තියෙනව නේ? ඒක නම් මම දන්නේ නැහැ.